Hello everyone. ඉතින් ඔයාලට කොහොමද? ඔන්න මම පොරොන්දු වුණ විදිහටම ඉක්මනටම අනිත් වීඩියෝ එක අරගෙන ඔයාලා ළඟට ආවා. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2020 O level paper එකේ third question එක study the picture. 2021 ප්‍රශ්න පත්තරේ මේ ප්‍රශ්නය ඔයාට තාමත් බලන්න බැරි වුණා නම් පහලින් තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට ගිහිල්ලා ඒ ප්‍රශ්නෙත් බලලම එන්න. ඒත් එක්කම ඔයාට තාමත් ෆස්ට් ක්වෙක්ෂන්, සෙකන්ඩ් ක්වෙක්ෂන් මග ඇරුණා නම් මොඩල් පේපර්ස් එක්කම අපි ඒවා කලින් සාකච්ඡා කරලා තියෙනවා. ප්ලේලිස්ට් එකෙන් ඔයාට පුළුවන් ඒවත් බලන්න. හරි එහෙනම් අපි දැන් 2020 third question එක ඩිස්කස් කරමු. 2020 ප්‍රශ්නේ තියෙන ළමයි ලයිබ්‍රරි එකක්. ඒකෙත් බොක්ස් එක දීලා තියෙනවා අර විදිහටම ගැළපෙන ඉංග්‍රීසි අකුර ගෙනල්ලා දාන්න ඕනි. හරි අපි ඉක්මනට කරගෙන යමු. බුක්ස් කියලා කියනවා ළමයි පොත්. ටීචර් ගුරුවරයා එහෙම නැත්නම් ගුරුවරිය. ස්ටෑන්ඩින් හිටගෙන ඉන්නවා. ග්ලෝබ් කියනවා ලෝක ගෝලය. ෆ්‍රොන්ට් ඉදිරියෙන් ලැඩර් කියනවා ඉනිමග. ටේබල් මේසය නීට්ලි පිළිවෙලට. එතකොට නෝට්ස් සටහන් චෙකින් පරීක්ෂා කරමින් ඉන්නවා. රැක්ස් කියන රාක්ක. ප්‍රශ්න ටික බලන්න. This picture shows a library. මේ පින්තූරයෙන් පෙන්වන්නේ ලයිබ්‍රරි එකක්. There are some students and ඒගොල්ලෝ ආන්සර් කර විදිහට දීලා තියෙනවා teacher sitting at the හිස්තැනක් in the middle ළමයි in the middle කියලා කියන්නේ දැන් මේ පින්තූරයේ middle මැද. මේ පින්තූරයේ මැදනේ ළමයි මේ ටේබල් එක තියෙන්නේ. මේ ටීචර් මේ ළමයි එක්ක එකතු වෙලා පොත් කියවින්නේ සාමාන්‍ය මුළු පික්චර් එක දිහාම බැලුවාම ඕවරෝල් එයාලා ඉන්නේ මැද. එතකොට අපෙන් මෙතන අහනවා at කියලා කියන්නේ ළමයි ප්‍රිපොසිෂන් එකක්. අර මං කිව්වේ ඔයාලට at. එතකොට අපි මෙතන නිශ්චිත ස්ථානයක් දක්වන්න ඕනේ මේ ටීචර් ඉන්න. අපිට එතකොට එතන ආන්සර් එක විදිහට දෙන්න වෙන්නේ ආන්සර් G table. Answer G table. One student is taking down some මොනවාද? එක ශිෂ්‍යයෙක් taking down සටහන් කරගනිමින් ඉන්නවලු. මොනවද ලියා ගනිමින් ඉන්නේ? notes. Answer I notes වෙන්න ඕනේ. එන notes. ඊළඟ එක while the others. while කියන conjunction එකෙන් සම්බන්ධ කරලා තියෙන වාක්‍ය දෙක. while කියන්නේ අතරතුර. එතකොට අර ළමයා notes ටික taking down කරන අතරතුරදී අනිත් අය reading ලු. අනිත් අය කියවෙමින් ඉන්නවලු මොනවාද? books. පොත්. එයාලා කියවෙමින් ඉන්නේ books. ඊට පස්සේ the books on the ආයෙත් හිස්තැනක් are arranged ආයෙමත් හිස්තැනක්. and the assistant librarian is හරියට ටික දැනට අතාරිමු. the books on the පොත් කොහෙද තියෙන්නේ? දැන් හොයන්න පොත් කොහෙද තියෙන්නේ කියලා. බලන්න ළමයි මේ පොත් තියෙන්නේ කොහෙද? racks රාක්කවල. එහෙනම් එතෙන් දෙන්න ඕනේ ආන්සර් කිය racks. මෙතෙන් එන්න ඕන උත්තරේ racks on the racks. ඊට පස්සේ arranged කියනවා ළමයි සකස් වෙලා හදලා තියෙන්නේ කොහොමද? මොන විදිහටද? neatly පිළිවෙලට arrange කරලා තියෙනවා neatly පිළිවෙලට. ඊට පස්සේ and the assistant librarian is හිස්තැනක් on a small ආයෙමත් හිස්තැනක් selecting some books. ළමයි මෙන්න hint එක selecting some books. පොත් තෝරමින් ඉන්නේ කවුද? අනික මේ on කියන preposition එක දීලා තියෙනවා. එහෙනම් එයා මොකක් හරි එකක් උඩ තමයි ඉන්නේ. කවුද බලන්න එතකොට මොකක් හරි එකක් උඩ ඉන්නේ? මේ බලන්න
මෙන්න මේ මිනිස්සයා ඉනිමගක් උඩ නැගලා රාක්කිය තියෙන පොත් තෝර ඉන්නවා. එහෙනම් අපිට ආන්සර් එක දැන් දාන්න ලේසි. ළමයි ඇසිස්ටන්ට් ලයිබ්‍රේරියන් කියලා කියන්නේ සහකාර පුස්තකාලාධිපති. සහකාර පුස්තකාලාධිපති. එයා එතකොට හිටගෙන ඉන්නේ. අර ඉනිමග උඩයා හිටගෙන ඉන්නේ. එහෙනම් ස්ටෑන්ඩ් ඉන් වෙන්න ඕනේ. ඊට පස්සේ on a small මොකක් උඩද හිටගෙන ඉන්නේ? ladder. ඉනිමග උඩ තමයි එයා හිටගෙන ඉන්නේ. ඩබල් D එන ladder. ඉනිමග උඩ හිටගෙන ඉන්නවා. ඊට පස්සේ බලමු. පල්ලෙහාට යන්න මම මේ ටික මකන්නම්. The librarian at the එතකොට දැන් ඔන්න අර මැද හිටපු ටීචර්යි ළමයිනුයි ගැන කතා වෙලත් ඉවරයි. ඉනිමග උඩ හිටපු මිනිස්සයා ගැන කතා වෙලත් ඉවරයි. දැන් තව පැත්තකට යනවා. The librarian ළමයි librarian කියලා කියන්නේ පුස්තකාලාධිපති. assistant librarian කියන්නේ සහකාර පුස්තකාලාධිපති. පුස්තකාලාධිපති ඉන්නවලු at the at කියන ප්‍රිපොසිෂන් එකෙන් ඔන්න මෙතනත් අදහස් කරන්නේ ස්ථාන ගැන තමයි මේ කියන්න යන්නේ. ඔයාලා දාන්න ඕනේ ස්ථානය කියලා පෙන්නනවා. ඊට පස්සේ table is ආයමත් ස්තනක් some library cards. ළමයි බලන්න මෙතන is කියන ඔක්සිලරි එක දීලා තියෙනවා. some library cards. ඒ කියන්නේ පුස්තකාල කාඩ් ටික. is කියන ඔක්සිලරි එක ඉන්නවා නම් ළමයි එයාගේ පිටිපස්සෙන් ing ෆෝම් එකක් එනවා. හැම වෙලාවකම is ගේ පිටිපස්සෙන් ing ෆෝම් එකක් එන්නේ නැහැ. මොකද verb එකක් නැති වාක්‍යයක් අපි is am was verb වලින් ලියනවානේ. නමුත් මෙතන හොඳට බලන්න තව ඉතුරු වෙලා තියෙන වචන ටික මොනවද? තව අපිට ඉතුරු වෙලා තියෙනවා check in කියන වචනේ. මෙතන මේ librarian කරන්නේ මේ cards check කරන එක. එහෙනම් එතෙන්ද ආන්සර් එක විදියට එන්න ඕනේ check in. check in. check in some library cards. එතකොට දැන් කියන්න ඕනේ librarian ඉන්න තැන. librarian ඉන්නේ කොහෙද? at the මේ බලන්න table කතාවකුත් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් ඉතුරු වෙලා තියෙන words එක ගත්තම ඔයාට දාන්න වෙන්නේ අපි බලමු ඉතුරු වෙලා තියෙන word ටික මොනවද කියලා. front. ඔව්. front කියන එක තමයි ඔයාට ගෙනල්ලා දාන්න වෙන්නේ. මොකද මෙයා ඉන්නේ මේසෙට ඉස්සරහින් කියන තේරුම අරගෙන front කියන වචනේ ඔයාට මෙතෙන්න දාන්න වෙනවා. front. ඊට පස්සේ උන අවසානම එක there is a ඉස්තනක් on her table. ඇයගේ මේසේ උඩ මොකද්දෝ එකක් තියෙනවලු. බලන්න මොකද්ද ඒක කියලා. ළමයි library cards කියන එකක් තියෙනවා. globe ලෝක ගෝලෙත් තියෙනවා. දැන් හොඳට හිතන්න. දැන් මෙතන මම කියන්නේ හිස්තැන් ටිකට එන්න ඕනේ උත්තරේ දාලා තිබ්බේ නැතත්. දැන් මෙතන library cards කියලානේ තියෙන්නේ. එයා එතකොට plural. එහෙනම් මෙතෙන්න there are වෙන්න ඕනේ. හැබැයි දීලා තියෙන්නේ there is නේ. එහෙනම් අනිවාර්යෙන් ඔයාට උත්තරේ විදියට ගන්න වෙන්නේ globe තමයි. හරි. එහෙනම් ඔන්න ඒ ප්‍රශ්නේත් ඉවරයි. දැන් අපි මේ වෙනකොට past paper දෙකක්ම ස්ටඩි කරලා ඉවරයි. ඉතින් අපි දැන් යන්න ඕනේ model papers පැත්තට. model paper එකක් අරගෙන ඔයාලා ළඟට ඉක්මනටම එනකන් past papers ටික හොඳට ස්ටඩි කරලා model paper එකට ලෑස්ති වෙන්න. goodbye.